ඒකනේ තියෙන්නේ. මිනිස්සු හිතාගෙන ඉන්නේ මිහිඳු හාමුදුරුවෝ එනකොට ගිනි බෝල කරක් කරක ආවා කියලා. මිහිඳු හාමුදුරුවෝ එනකොට බල්බ් බල් ඔතාගෙන ආවද? මතක තියාගන්න. සංස්කෘතිය රැකෙන්න ඕන. ආගමික අනන්‍යතාවයන් යම්කිසි විදියකින් තහවුරු වෙන්න ඕන. බහුතරය කඨින පින්කම් කරනවා කියලා කියන්නේ කඨින පෙරහැරවල් කරන එක. පෙරහැර වෙනයි කඨින වෙන. නාගිත හාමුදුරුවෝ කොහොමද කඨින පින්කම කරේ? වස් තුන් මාසයක් පුරාවට භික්ෂුන් වහන්සේලාට ආරාධනා කරලා වස් තුන් මාසෙම පේවස් සමාදන් වුණා. පුදුම විදිහට සිල් රැක්කා. මොකක් වෙනුවෙන්? කඨිනය වෙනුවෙන්. සිල් රැක්කා කියලා කියන්නේම කය වචනය සංවර කරගත්තා කියන. ඔකට දෙන්න තියෙන සරලම පිළිතුර තමයි භෞතික දේවල් වල තියෙන වටිනාකම මත පින් තීරණය කරන්න බෑ. සල්ලි වියදම් කරපු පළියට පින්කම් කරන්න බෑ. සමහර හිතාගෙන ඉන්න බුදියාගෙන ඉඳලා නැගිටලා පාන්දර ඇවිල්ලා කඨින පෙරහැර රුපියල් 100ක් දාපුවම කඨින ආනිසංස හම්බ වෙනවා කියලා. එහෙම රුපියල් 100ට කඨින ආනිසංස ගත්ත හැකිද? කප්පුරුගේ සබන් කෑල්ලක් එල්ලපුවම කඨින ආනිසංස හම්බ වෙනවා. එහෙම ඉතින් හාපික් බෝතලයක් එල්ලුවට කඨින ආනිසංස හම්බ වෙනවද? එහෙම හම්බ වෙන්නේ නෑ. මොනාද ඒ වෙනුවෙන් කරලා තියෙන්න ඕන? සත පහකවත් දෙයක් ඕනේ නෑ. මනස මුල් වෙලා තියෙන්න ඕන. මනෝ පුබ්බංගමා ධම්මා. කර්මය වෙන්නේ චේතනාවමයි. චේතනාහං භික්ඛවේ කම්මං වදාමි. ඊට පස්සේ ඕවට තව එකක් අටපිරිකර පූජා කරන්න. මෙලෝ සංසාරෙක වැඩක් තියෙනවා. පන්සලෙන් මලු ගන්න. දැන් ඔය ඇඳගෙන ඉන්න ඇඳුමට කීයද? මුළු අටපිරිකරේම කීයද පන්සලෙන් හාමුදුරුවෝ ටෝක් කරලා ගන්න? 2500 ගන්නවා. නැද්ද? ඇඳගෙන ඉන්න ඇඳුමම 3000ට වැඩි. අටපිරිකරේ 2500. පින්වතුනි, ඔය ඇත්ත හොඳටම දන්නවනේ ඔය කෑලියට රුපියල් 2500ට ගන්න බෑ කියලා. ඕකේ 2500, 2500ට වටිනාකමක් තියෙනවා. අර කොලේ ඔය කාඩ්බෝඩ් ටික එක්ක අහු කරපුවම 2500 යකඩ කෑලි පාත්‍රේ රෙදි කෑලි 2500ට හරියන්න මොනවා හරි ඔතලා තියෙනවා. අටපිරිකරේ වටිනාකමක් තියෙනවා. දැන් මේ පාර වස් සිවුරු පූජා කරනවනේ සිවුරක් කීයද? 2000ද? සිවුරු කට්ටලයක් මහන්න රුපියල් 15000ක් විතර යනවා. කොහොමද දෙයියනේ අර අටම 2500ට ගන්නෙ කඩේකින්? දන්නව නේද දඩ බොරුවක් කරන්නේ කියලා? මොකටද එහෙනම් ගේන්නේ? එව්වා ගෙනල්ලා දීලා කියනවා මොනවාද? ඒහි භික්ඛු මහණ උපසම්පදාව හම්බෙන්න ඕනලු. තව විසාකාට හම්බෙච්ච අර මාලේ හම්බෙන්න ඕනලු. රුපියල් 2500ට. පින්නතුනේ සිද්ධාලේප කුප්පියක් හරි කමක් නෑ. මතක තියාගන්න. ජීවිතේ බැරි වුණත් කමක් නෑ ඔය කරගන්න. තියෙන්නේ ඇල් වතුර වීදුරුවක් නම් ඒක හරි ගෞරවයෙන් දෙන්න. එච්චරයි. ලෝකෙට පේන්න දෙන්න එපා. දුන්න කියන්න දෙන්නත් එපා. මං මේක ඉගෙන ගත්තේ පිළිකා හැදිච්ච තාත්තා කෙනෙක්ගෙන්. කඨින පින්කමක් දවසක සිද්ධාලේප කුප්පි හතරක් අරගෙන ඇවිල්ලා කෙළවරේ හිටපු පොඩි හාමුදුරුවෝ හතර දෙනාට පූජා කරා. අපේ අම්මලාට තාත්තලා ලෙඩක් තියෙනවනේ, ගේන ඒවා සේරම ලොකු හාමුදුරුවන්ට දෙන්න ඕන කියලා. හැම එකක්ම ලොකු හාමුදුරුවන්ට. අර තාත්තා ඇවිල්ලා පොඩි හාමුදුරුවෝ හතර දෙනාට සිද්ධාලේප කුප්පි හතරක් දීලා ගියා. මං ඇහුවා ගිහින් මොකද? තිබ්බේ රුපියල් 100යි. ඒකට හරියන්න දීලා වැඳලා ගියා. ඔච්චරයි. පින් සිද්ධ වෙන්නේ නැද්ද? ඒ නිසා පින්වතුනි තියෙන විදිහට දෙන්න. තියෙන්නේ ඇල් වතුර වීදුරුවක් නම් ඒක බොහොම ගෞරවයෙන් දෙන්න. එතකොට පින් සිද්ධ වෙයි. එච්චරයි..